වෙල්කම් ගයිස්. ඉතින් ඔන්න අද අලුත් වීඩියෝ එකක් තමයි අරන් ආවේ. ඉතින් ඔයාලට මගේ ස්ක්‍රීන් එකේ පේනවා ඇති මේ වගේ quality videos හදාගෙන YouTube shorts විදියට හරි YouTube long videos විදියට හරි දාලා YouTube එකේ earn කරන විදියක් තමයි අද කතා කරන්නේ. හරි. ඉතින් quality මේ වැඩක් කරන්න පුළුවන් මේ වැඩෙන්. හරි. මේ වගේ quality videos හදන්න පුළුවන් ඔයගොල්ලන්ට fully free AI වලින්. හරි. මම step by step පෙන්නන්නම්. හරිම ලේසි වැඩේ කරන විදිය. හරි. නෝට්පෑඩ් එකට දාගෙන තියෙන අවශ්‍ය දේවල් ටික. හරි. මම ඒ ටික පෙන්නන්නම්. හරි. මෙන්න මේ ටික තමයි අවශ්‍ය දේවල් ටික. හරි. අපි මුලින්ම prompt එකක් දාලා අපි ගන්න ඕනේ මේ ෆොටෝ එක. හරි. ඒ කියන්නේ මේ ෆොටෝ එක තමයි අපි මේ විදිහට වීඩියෝ එකක් බවට පත් කරන්නේ. ඒ කියන්නේ hybrid animal කියලා තමයි මේ concept එක කියන්නේ. ඒ කියන්නේ animals ලා දෙන්නෙක් එකතු වෙලා තමයි මේ වැඩේ වෙන්නේ. හරි. ඉතින් ඕගොල්ලන්ට ඇනිමල්ස් දෙන්න මෙතන ගොරිල්ලා කියන එකයි ඊගල් කියන එකටයි මේ දෙක චේන්ජ් කරලා වඩ දැන් මෙතෙන්ට ඩොග් දාලා මෙතෙන්ට කැට් දැම්මොත් ඒ දෙක ඩොගුයි කැටුයි මේ හයිබ්‍රිඩ් වෙලා තමයි එන්නේ. හරි. ඉතින් ඕගොල්ලන්ට මේ ප්‍රොම්ප්ට් එක කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඔයා මෙතන වෙනස් කරන්න ඕනේ, මෙතන වෙනස් කරන්න ඕනේ. ඒ කියන්නේ ඇනිමල්ස් ලාගේ දෙන්නගේ නේම් දෙක තමයි මෙතෙන්ට දාන්න තියෙන්නේ. හරි. ඒක ක්ලියර් ඇති කියලා හිතනවා. ඊට පස්සේ ඔයා මේක මෙහෙමම කොපි කරලා යන්න chatgpt එකට chatgpt ගිහිල්ලා කෙලින්ම මේක පේස් කරන්න. මම දෙන prompt එක කෙලින්ම පේස් කරන්න. ආයි ලොකු මුකුත් කරන්න දෙයක් නැහැ. එතකොට ChatGPT එකෙන් එයා generate කරලා දෙනවා image එකක්. ඔයාට ඒ image එක ගන්න පුළුවන්. නැත්නම් ඔයාට ideogram කියලා තියෙනවා website එකක්. මම එකක් පෙන්නන්නම්. හරි. ideogram කියලා තියෙනවා. මේක මම මෙහෙම click කරනවා. ඊට පස්සේ continue with Google කියන එක දෙනවා. continue with Google දුන්නා. ඊට පස්සේ game mark කියන එක දෙනවා. continue දෙනවා. හරි. ඊට පස්සේ මම මෙතන create profile කියන එක දෙනවා. හරි. ideogram කියන්නේ ඔය වගේ photo generate කරගන්න site එකක්. හරි. ඒක free එකක්. ඊට පස්සේ මෙතෙන්ට අර අපි ගත්ත prompt එක හැමම copy කරලා paste කරනවා. ඒ prompt එක මෙතන generate කරනවා. හරි. ඉතින් මේ ChatGPT එකෙන් ඔයාලට දෙන එක ගන්නත් පුළුවන්, ideogram එකෙන් දෙන එක ගන්නත් පුළුවන්. අපි බලමු ChatGPT එකෙන් ඔන්න මේක තමයි දීලා තියෙන්නේ. හරි. ChatGPT එකෙන් දීලා තියෙන්නේ මේක තමයි prompt එක. මම මේ image එක මම එකක් download කරගන්නවා. හරි. download කරලා ඒක open කරගෙන මම මෙතන save කරගන්නම්. ඔය ChatGPT එකෙන් දෙන ඒවා කෙලින්ම save කළාම මේ JPG විදියට නෙමෙයි එන්නේ. එතකොට අර snipping tool එකෙන් වගේ ඔයාලට ඇදලා ගන්න වෙනවා. හරි. මෙන්න එහෙම snipping tool එකෙන් මෙහෙම copy කරලා ගන්න වෙනවා. හරි. හරි. ඔය විදිහට ChatGPT එකෙන් දුන්නේ ඔය වගේ image එකක්. අපි බලමු ideogram එකෙන් මොකද්ද දෙන්නේ කියලා. හරි. ඔන්න ideogram එකෙන් ඇවිල්ලා තියෙනවා generation complete කියලා. ideogram එකෙන් මෙන්න මේ වගේ image ටිකක් ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් මේකත් quality. මම මේක save කරන්නම්. මේකේ downloads මේකෙත් අපිට අර snipping tool එකෙන් තමයි ගන්න වෙන්නේ download කරන්න. හරි. නෑ download වෙනවා නේ. හරි. ඔය වගේ දෙකක් download කරගන්න. දෙකක් අවශ්‍ය නැහැ. ඔයා කැමති ගානක් download කරගන්න. download කරගෙන ඔයා යන්න ඕනේ මෙන්න මේ site එකට. හරි. මම මේකේ link එක දාන්නම් hailuai.video. හරි. මේකේ ගිහිල්ලා normal account එකක් හදාගන්න sign up කියන එක ගිහිල්ලා ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මෙතෙන්ට ඔයා දාන image එක මෙතෙන්ට upload කරන්න. හරි. මෙන්න මෙතෙන්ට upload කරන්න image එක. image එක upload කළා අර ඔයා දාන prompt එක තියෙනවනේ. ඒ prompt එකම එහෙම්මම මෙතෙන්ටත් දාන්න. හරි. ඒ අර prompt එක විතරයි use කරන්නේ. ඔයා දාන prompt එක විතරයි use කරන්නේ. image එක upload කළා මෙතන prompt එක දාලා මෙන්න මෙතන මේ generate කියලා තියෙන මේ 30 කියලා තියෙන්නේ. අන්න ඒක click කරන්න තියෙන්නේ. හරි. එතකොට generate වෙන්න පටන් ගන්නවා. හරි මේ. ඔන්න දැන් generate වෙන්න පටන් ගන්න තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් මේක free site එකක් හින්දා generate වෙන්න ටික වෙලාවක් යනවා. සාමාන්‍යයෙන් විනාඩි 15ක් වගේ යන්න පුළුවන්. සමහර වෙලාවට ඔය රැට වගේ දානවා නම් ටික ඉක්මනට එනවා. සමහර වෙලාවල් වලට ටික වෙලාවක් යනවා. හරි. ඔන්න දැන් start වුණා image to video කියන එකට තාම 100 බිඳුවයි. හරි. ඉතින් මේක සාමාන්‍යයෙන් ටික වෙලාවක් යනවා.
හරි ඉතින් මම මගේ අනිත් account එකේ මේ ෆොටෝ එකම දාලා හදපු එකක් තියෙනවා මේක ටික වෙලාවක් යන හින්දා වීඩියෝ එක වෙලා යන හින්දා මම ඔයගලන්ට පෙන්නන්න මම හෙලියෝ එකටම ලොග් ගෙන්නම් මගේ අනිත් account එකට හරි ඒක මේ මයින් කියන එකේ මෙතන මේ තියෙන්නේ මම ඔය වගේම දාපු වීඩියෝ එකක් ෆොටෝ එකක් හරි මේ බලන්න ඒ ෆොටෝ එක තමයි ওই විදියට හැදිලා තියෙන්නේ මම ඒ දාපු ප්‍රොම්ප්ට් එකම තමයි තියෙන්නේ මේ ඒ ප්‍රොම්ප්ට් එකම දාලා අර ෆොටෝ එකම තමයි දාලා තියෙන්නේ ඉතින් මේ විදියට ඔයගලන්ට හදා ගන්න පුළුවන් වීඩියෝ එක හරි ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ මේක YouTube එකේ ෂෝට් ටැග් විදියට අප්ලෝඩ් කරන්න මෙතනින් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ඩවුන්ලෝඩ් ක්ලික් කළාම මෙහෙම ඩවුන්ලෝඩ් වෙනවා ඩවුන්ලෝඩ් ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරලා ඔයාට මේකේ ලෝගෝ එක මේකේ වෝටර්මාර්ක් එක අයින් කරන්න පුළුවන් වෝටර්මාර්ක් අයින් කරන වීඩියෝ එකක් මම දාලා තියෙනවා YouTube එකේ කොහොමද වීඩියෝ එකක වෝටර්මාර්ක් අයින් කරන්නේ කියලා ඒ වෝටර්මාර්ක් වීඩියෝ එක බලලා වෝටර්මාර්ක් එක අයින් කරලා YouTube එකේ ෂෝට් ටැග් විදියට අප්ලෝඩ් කරන්න අප්ලෝඩ් කරද්දී YouTube එකෙන් දෙනවා music හරි YouTube එකෙන්ම දෙනවනේ ෂෝට් ටැග් අප්ලෝඩ් කරලා දාලා උඩින් තියෙන add music කියලා අන්න ඒකේ music එකක් දාන්න හරි ඒවට copyright වදින්නේ නැහැ කිසිම ප්‍රශ්නයක් කරගන්න එපා ඒ YouTube එකෙන්ම දෙන music එකක් පොඩි music තියෙනවා තප්පර 30ක වගේ ඒ වගේ music එකක් දාලා shorts ටිකක් upload කරන දවසට short 5 ගානේ පුළුවන් නම් මාසයක් දෙකක් කරලා බලන්න අනිවාර්යෙන් ඔයාලට monetization ගන්න පුළුවන් හරි වගකීමෙන් කියන්නේ අනිවාර්යෙන් ගන්න පුළුවන් මිනිස්සු බෑ කියවට ඒ බෑ කියන එකක්වත් කරලා නෙමෙයි බෑ කියන්නේ හරි ඔය කවුරු හරි කියන හින්දා අහගෙන ඇවිල්ලා බෑ කියනවා මිස කරලා නෙමෙයි ඒ හින්දා මෙහෙම try කරලා බලන්න අනිවාර්යෙන් වැඩක් කරගන්න පුළුවන් හරි ඉතින් මම හිතනවා වීඩියෝ එක හොඳ ඇති කියලා මේ වගේ quality videos හදා ගන්න පුළුවන් ඔයගලන්ට මෙතන මෙහෙමයි animalsලා විතරක්ම අවශ්‍ය නැහැ මෙතෙන්ට ඔයාලට කැමති එකක් දාන්න පුළුවන් හරි මෙතන ඔයාලට actor කෙනෙක්ගේ name එකක් උනත් දාන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ ඔයාලට කැමති විදියට මේ prompt එක change කරලා හදා ගන්න පුළුවන් හරි මෙතන forest වෙනකොට ඔයාලට කැමති city කියලා දැම්මම මේක නිකන් ලොකු නගරයක් ඇතුලේ වැඩේ වෙනවා වගේ පෙන්නනවා හරි ඉතින් ඔයාලන්ට ඕන විදියට හදා ගන්න පුළුවන් එහෙනම් වීඩියෝ එක හොඳයි නම් විතර like කරන්න share කරන්න එහෙනම් ගිහින් එන්නම් ජය වේවා